ටෙක් සිතුම් YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ DJI Mavic 4 Pro කියන මෙන්න මේ ඩ්‍රෝන් එක ගැන. ඩ්‍රෝන් එකේ ඩිසයින් එක දිහා බැලුවොත් DJI ලා ගහපු එකම එක ඩ්‍රෝන් එකකවත් නැති අමුතුම ලුක් එකක් තියෙන ඩිසයින් එකක් තමයි මේ DJI Mavic 4 Pro කියන ඩ්‍රෝන් එකට ඇඩ් කරලා තියෙන්නේ. ගිම්බල් එක ගැන පොඩ්ඩක් බැලුවොත් සාමාන්‍ය ඩ්‍රෝන් එක තියෙන 3 axis gimbal එකක් නැත්නම් ගිම්බල් එකක් නැති ඩ්‍රෝන් තියෙනවා. හැබැයි මේකට 4 axis gimbal එකක් දීලා තියෙන හින්දා ක්‍රියේටිව් ෂොට් ගන්න පුළුවන් පහසුකම තියෙනවා. මේකට අනිත් ඩ්‍රෝන් වලට වඩා හොඳ ක්වික් ෂොට්ස් ඇඩ් කරලා තියෙනවා. කැමරාව දිහාට ගියොත් මේකේ ප්‍රධානම කැමරා එක මෙගාපික්සල් 100 කැමරාවක් දීලා තියෙනවා. සාමාන්‍යයෙන් මං හිතන්නේ ඩ්‍රෝන් එකකට දුන්න මෙගාපික්සල් ගාන වැඩිම කැමරාව වෙන්න ඕන මේ DJI Mavic 4 Pro එකට දීලා තියෙන කැමරාව. 6K 16 FPS HDR video record කරන්න පුළුවන් පහසුකම තියෙනවා. ලගේ කලින් ඩ්‍රෝන් වලට දීලා තිබ්බ ඔබ්ජෙක්ට් එකක් ෆලෝ කිරීමේ පහසුකම, ඒ වගේ ෆීචර්ස්, ඒ ඔක්කොම ෆීචර්ස් ටිකත් මෙන්න මේ ඩ්‍රෝන් එකට ඇඩ් කරලා තියෙනවා. සමහර ඩ්‍රෝන් තියෙනවා ඒවා අපිට තද හුළඟදී යවන්න බෑ. ඒකට සොලියුෂන් එකක් විදිහට DJI ලා මේකට පැයට කිලෝමීටර් 90ක වින්ඩ් රෙසිස්ටන්ට් පහසුකම දීලා තියෙනවා. අපේ ඩ්‍රෝන් වීඩියෝ එක ඉවරයි. මගේ මේ වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න.